ඔන්න ඉතින් ගයිස් ගොඩාක් ගෙවල් වල තියෙන ප්‍රශ්න තමයි බල්ලන්ගේ පූසන්ගේ ෆර් එක. කාපට් වල, සෝෆා වල, ඇඳවල් වල හැම තැනම. ඔව් මේගොල්ලෝ වනසනවා. ඉතින් ඕකට අපි පොඩි විසඳුමක් ගෙනත් තියෙන්නේ. මේ තියෙන්නේ භාණ්ඩේ. මේ තියෙන්නේ අබාන්ස්ගේ වැකියුම් ක්ලීනර් එක. ඔන්න ඉතින් බලමුකෝ මේකේ වැඩේ. ගයිස් අද අපි අන්බොක්ස් කරන්නේ අබාන්ස් wet and dry vacuum cleaner එක. අපේ ලේසියට සෑහෙන්න පොඩි පොඩි ඇටැච්මන්ට්ස් උත් මේකේ තියෙනවා. ඔය අපට සමහරක් වෙලාවට අතු ගහන්න අමාරු තැන් තියෙනව නේද? මේකත් එක්ක හරිම ලේසි. ඕනම අස්සක් මුල්ලක් වැකියුම් කරන්න පුළුවන්. මේකේ සක්ෂන් විතරක් නෙමේ බ්ලෝවර් එකකුත් තියෙනවා. මම නම් මේ වැකියුම් ක්ලීනර් එක ගත්තේ අබාන්ස් පානදුරෙන්. හැබැයි ඔයාට ඔන්ලයින් ඕඩර් කරලා ගන්නත් පුළුවන්. ඒ විතරක් නෙමේ මේක ලික්විඩ්ස් උත් ඇදලා ගන්නවා. කූල් ඩ්‍රින්ක් එකක් හරි හැලුනහම අපි නැත්තම් මොප් කර කර ඉන්න එපායි. දැන් නිකන් ඇදලා දාන්න තියෙන්නේ. දැන් බලමු කොච්චර ජරාවක් එකතු වුණාද කියලා. මම අද ෆස්ට් ටයිම් පාවිච්චි කරේ මේ වැකියුම් එක අලුත් එකක්. ඉතින් හිතා ගන්න බැරි තරමට මේ පොඩි කාපට් එකේ තිබ්බ ජරාවයි ඊට පස්සේ අපි හලලා ගත්ත වතුර එකේ තියෙන ජරාවයි හිතා ගන්න පුළුවන්ද? එහෙනම් ඔයත් අබාන්ස් wet and dry vacuum cleaner එකක් අරන් try කරන්න. ආස හිතෙයි. අපි ගියා. බයි..